trabalhar com a Ana Rodinha e Rivera Caranda aqui. E a Aragana Caranda é Réa, ela é muito cara. Aibuan hemodama, bahwa di mobil mungkin nggak hanya mukadme 9 days pada mulu kian, mungkin ekstra mau mukad terkirim nih kian, mereka panti aja, wisan kia cover nih kan mau, silabusnya ke sempurna mau cover kan mau, mereka ke prasna gudak kahana, ekstra mau mereka pada mulu keran nih, lama ini pada angkaran juga, tamam pada angkala thaniya mau silabusnya ke, tamangnya wisaya pada cover nih kerja, di mobil antara darwangi pragatiya pain nona itama kiki kalya kaitulah. Apa hitang ini? Apa yang bisa pada awalnya karena nona guru baru dia? Apa hitang ini? Lama itu ugan nona kan kisi dia bag dia lah. Atau mewagi wakwaan juga. Apa hitang ini mana? Ikan lagi ni mungkin ane kau rori ugan nona kan balang city itu dia kira. Atau mereka mikir apa? Adhyapan yang bohong sahur tak bicara aram balam apa yang rata? Ini hemat ini mana? Thaniya mana? Ikan agak tua. Obat tahu sulung mau tuh yang ahan nala bayi. Mie badan bulu itu saman dulu lah, dewas khatarak paha hayak kaya nak udah. Daruan tulah deh kapu. Pragati ya, demau piyo. Mie pragati samalu macam na rasmi midi, kian midi. Mie istana ini, rendi lagi na demau piyo dah pahalok. Tawa maga ina agila mana deh tu, na. Eh tekam apit sama ker. Online saman deh na demau piyo, bohman langkawi dora behara, pradesha vali jeda. Jadi mie daru o maga badan bulu itu saman dulu nara pasti. Eh daru lagu pu pragati sama kian usaha kran. Ini dek kama, ini badan mulu di, ini kalau makin balapur tuh di, mie asstawi di kalau kian de balapur tuh no. Atter mana, pasal sah, want to in relationships, ayatnya bising pautna 9 years badan mulu ini benar, demau biar de kelim mah illing keran de bulu am. Mie bidih itu mie badan mulu benar sekarang. Makai daruah ke benar sekarang minne mie bidih de situ itu ikila, demau biar de kelim mah kian hegi apa tuh no. Ini mah atter mana guru re puter, rijuah mah kata agarla illing keran de, langka bi demau biu, ini di bawah terima. Bukan adui, meli beno. Eka itu hit tu, pohon hit nama. Darwa sama ker, thamang pasal ini kongwe. Guru ada aje penting biar tu dekane katakan kiamat ini. Eka itu hit tu, dasar kerana apa? Guru ada pramuka adhyapan kerana kelangka bi tibi. Ini me, demau pi anda tiada duka, darwa anda tiada duka, khat dekian. Sekolah aje, darwa aje pragatiya beki leh jadi. Thawat panti berita demi. Daruah ke pergerakan yang baik yang kita ada. Eka noit cahaman daruah ke waradan ini ada eking eleven. Atteram aneh. Mere pergerakan samalucan meeting ke di obat ahagan lebay. Dimau piu awangka uma tamangge adahas prakashakarna akade. Ee atar turut. Thawat dimau piu kiai. Ounge daruah balapor tu wicca matte magar family neh gila. Thawat tay kiai. Api thamat itamat no honda matte magar pergerakan yang dekki neh gila. Hebei, ini bisnisnya obat apa lagi? Obat bisnisnya kerana 9 years badan mulu kita kian ni, obat ke daruah itu padang kerana lebih itu padang kerana kramawijayan sapiri badan mulu agde. Ini mana tentang, ya kisi sesi mau obat daruah itu kalau pun nanti kira. Abis itu kerana lagi ni, 9 years badan mulu, demau pihon sama kepadatnya, pragati sama alojan rasmi mana sahabagi. Online ini nasi dom saji sadisha. Awesome. Oh, si tuh tamu, kita dosa ya. Oh, dia seperti kita dosa. Huma apa ni? Nitam. Nitam, sorry, nitam. Si tuh mukut kiri kita tergila. Atterma ni, bodak kasar yang kerana. Oh. Iki, then, ya, try kita dosa ni. Iki, jera dulu kita, then, adat mam balagan hitiya ya singhal potara kerana. Oh. Palu ni pada ni, wacan itu kali jana etika kerana. Kita hari satu tu. मैं पुता पांती आने इतने हैं आह इसके वीडियो टीका मामा उक्कम बैलवा यूट्यूब पे के आह यह मैं तम इसे संबंध कर रखा था एक दिन अंतर में सात तुरी माँ हितना माँ पुता आठ इसे हट पुलवा में हम देखा मना क्या नहीं किया ला वो दाई बाम सात तुरी ताम एक दशा संबंध होने अभी इसरार यार हम बालों Sistem yang kita memang padang kerana orang itu pada potat itu yang dia terayat dana kalau mana kerana kerana hari ini memang kita memang kita kerjakan orang ini kita awal bodoh agam. Oh. Apa itu kita memang terima teru mana yang memang kita satu tu ini apa itu boleh pude se yang lepula. Aha. Memang kita yang se marga penolak itu memang kita memang kerjakan orang ini kita tiada yang semua pihak itu apa ini daripada ini saya nak apa ini maksimum.
හොඳ ගමන තියයි කියලා හිතනවා සර්ගේ ඒ උපදෙස් අරගෙන මේ විදිහට කරගත්තොත් ඉතින් සතුටින් ඉන්නේ තර දැන් මේ දැන් අපල අර ගොඩක් කලින් නම් හොයපු දෙයක් හම්බුනම දැනෙන සතුට තමයි තියෙන්නේ. හොඳයි හොඳයි හොඳයි. ඒ කියන්නේ අහලත් මට සතුටු ගොඩක් කල් ඉඳලා හොයපු දෙයක් කිව්වහම ඒක මට සතුටක් දැනුණා. ඒ කියන්නේ බොහොමත් ස්තුති ඉමාෂා. ආයි එනවා නේද හෙට නේද එන්නේ? හෙට ඉන්නවා සර්. හෙට එනවා නේ. හරි හෙට ඉන්නවා. හොඳයි බොහොම ස්තුතියි. අපි ඊට පස්සේ අපි ටිකක් සීනියර් කෙනෙක් එක්ක කතා කරමු සංහිත සහ නිමිදි ගැන. සංහිත නිමිදි ඊත් ඇවිල්ලා ගියා. සංහිත සහ නිමිදිගේ අම්මා හෝ තාත්තා ඉන්නවද ලයින් එකේ? ඔව් සර් ලයින් එකේ ඉන්න. අපි මේ එන ගමන් ඉන්නේ මග. අපි ලයින් එක මේක ඔන් කරගෙනමයි එන්නේ. ආ එහෙනම් ඔයාලා මේ ඉන්න ඇවිල්ලා කතා කරමු. හරි සර් අපිත් හරි. එක්ක සීනියර් ස්ටුඩන්ට් කෙනෙක්ගේ අම්මා කෙනෙක් එක්ක කතා කරමු. දැන් එයාගේ දුවත් තර ඉන්නේ. එයා මාත් එක්ක මේ ඕල් කරන කෙනුත් ආපු එක්කෙනා. ඊට පස්සේ එයාගේ පොඩි දුවත් ඉන්නවා. දැන් ඔය කතාව නම් මම දෙතුන් පාරක් අහලා තියෙනවා. කමන්නේ අය කියන්නකො බලන්න කොහොමද පොඩි දුවගේ තත්ත්වය. ශක්තිය ගොඩක් වෙනස්. දැන් ගොඩක් හොඳට වැඩ කරනවා. අපේ ගෙදර පාඩම් කරන්නේ. මම දැන් මෙතනට ආවම ඉස්සරහින් මේ වැඩ හොඳට කරනවා. අපි හස්වාසගේ සර් මට කිව්වා ඔෂානි හොඳයි කියලා. ඉතින් ඉස්සර නම් එච්චරම වැඩක් කරන්නේ නැහැ. දැන් කැමැත්තෙන් ඔක්කොම කරනවා. දැන් විචාර හැරි ඉස්සර මුකුත් නැහැ. ඔව්. දැන් නම් හැබැයි හොඳටම කරනවා. ඉතින් එයා කියනවා ඒ නම් මම කවුන්සලර් කීයට දෙනවා කියලා. ඉතින් අන්තර මම විශ්වාස කරගෙන කරනවා කියලා. අර මෙයා කිව්ව වගේ තමයි මෙතනට එන හරිය කැමති. ඔව් ද මේ මට ඊයේ පෙරේද දවසක කිව්වා මොකක්ද මේ පාඩම මේ ප්‍රබුද්ධි වට මතද? එයා කිව්වා ඒ පාඩම මට දැන් ටීචරත් කියලා දෙන්න පුළුවන් කියලා. කිව්වා සිංහල සාහිත්‍ය පාඩම මොකද්ද? බැද්දේක මට දැන් ටීචරත් කියලා දෙන්න පුළුවන් කියලා කිව්වා. මොකද එච්චර විචාරික කරලා හැබැයි අමතර විචාර කරනවා. මේ ඔය ඒ කියන්නේ විචාර කරනවා කියන එක ලේසි වැඩක් නෙමෙයි. අපිට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් සිංහල ඉගෙන ගන්න. ඉතින් ඒකවා පල්ලව කරන්න ඕන හින්දා දැන් කීප දෙනෙක් බොහොම පිරිසක් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔන්ලයින්. ඉතින් රයිට්. ෆබරක දාත් අපි කතා කරමුකෝ. ඔව්. දැන් මේ දැන් ඇත්තටම සර් මමත් මේ ළමයා පාඩම් කරන්න උත්සාහ කරන කෙනෙක්. අපේ දුව. එයා බොහොම උනන්දුයි. මමත් ඉතින් මේ ක්‍රමයක් හිත හිත හිටියේ මටත් මේ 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 ළමයාට මොකක් හරි සහයෝගයක් ලැබෙන්න කියලා. මම නිකන් අර මගේ තියෙන පොඩි එහෙම පොඩි ඉල්ලීම් කරන විදියක්. ඉතින් ඔබතුමා දන්නවා ඇති විශ්ව ශක්තිය. ඔව් ඔව් විශ්ව ශක්තිය ගැන මම එහෙම ඉල්ලනවා. ඔව් මට මොකක් හරි ගැටලුවක් අහම මම උදව් ඉල්ලනවා. ඒතකොට එහෙම තමයි ඔබතුමාගේ මේ වීඩියෝ ක්ලිප් එකක් අහම්මෙන් ආවේ. ඔව් මට ඒක දැක්ක ගමන් හිතුණා සම්බන්ධ වෙන්න ඕනේ කියලා. මේ නිසා මම ඒ වෙලෙම සම්බන්ධ කළා. මම බොහොම සතියක් ඇතුළත ඔබතුමාට සම්බන්ධ කළා. කොහොමද කියලා එයාටත් මේක අවබෝධ කරගන්න. දැන් තමයි සර්ගේ පිළිවෙල ගැන මට තාම ලොකු ඇත්තටම අවබෝධයක් නැහැ. නමුත් මම හිතනවා මම හරි ක්‍රමයක් අල්ලගත්තයි කියන එක. ඒ ඔබතුමාට පුළුවන් නම් අපිට ඔන්ලයින් විතරයි සර් සම්බන්ධ වෙන්න පුළුවන්. සම්බන්ධ වෙන්න ඔන්ලයින් විතරයි. ඔව් මම දන්නවා ඒක දුර අනුව. ෂෙඩියුල් එකකට යන්න පුළුවන් නම් සතියක් දවස් දෙකක් වගේ සර්. මේ කියන්නේ හරියට වෙලාවක් කියන මොකද මෙයා ටිකක් මෙයා ක්‍රීඩාංශ එකත් කරනවා ඉස්කෝලේ. ඉතින් පොඩි කාර්යබහුලතාවයක් තියෙනවා. ඔව් ඉතින් අර කියනවා සතිය දවස් පහම උදේ පහට කියලා. එහෙම නැතුව සර් හරියටම දවස් දෙකක් වගේ මේ අපේ දුවට විතරක් නේ කීප දෙනෙකුට එහෙම සම්බන්ධ කරන්න පුළුවන් නම් සර්ගේ මෙතඩ් එක කෙටි කාලෙකින් කියලා දෙන්න පුළුවන් නම් මම හිතන්නේ මගේ මේ යෝජනාවක් මොකද නැහැ නෑ බාර ගන්න. ඔව් මම අර මමත් නොයෙකුත් ක්‍රම අත්දැක බලලා තියෙනවා ඉගෙන ගන්න කාලේ. ඉතින් මම දැන් අර උදාහරණයක් කියන්න සර් පහසුවක් අර පුලි ළඟ නැවෙන් ගිහින් ධම්ම නිද්ද බලා වදන් කියලා කතාවක් තියෙන අර දිසාය. ඔව් කියනකොට මතක ඉන්නවනේ. ඔව් අන්නේ වගේ ඔන්න වගේ එකක් තමයි සර් මම බලාපොරොත්තු වෙන්නේ. ඉතින් පුළුවන් නම් සර් සතියේට දවස් එකක් හරි ෂෙඩියුල් එකකට නිශ්චිත කාලයක් ඇතුළත ඒ කියන්නේ මේගොල්ලන්ගේ මේගොල්ලන් සර්ගේ දැනුම දීලා මේගොල්ලන්ගේ ප්‍රෝග්‍රස් එක ගන්න පුළුවන් නම් මටත් ආසයි සර්ගේ දැනුම. දැන් මම දුව ඉගෙන ගන්න නම් මමත් තමයි මෙතන ඉඳගෙන ඉන්නවා. ඔව් මමත් කැමති මේක පොඩ්ඩක් ඉගෙනගෙන එයාට තව ටිකක් උදව් කරන්න. තව ළමයි උඩ අපේ පුතෙකුත් ඉන්නවා මේ පාර ශිෂ්‍යත්ව කළ මම සර්ගෙන් ඒකත් ඇහුවා. පබාරව පාන්දර පහට තියෙන අර විෂුවලයිසේෂන් මීටින් එකට සම්බන්ධ කරන්න පුළුවන්. ඇත්තටම මම දරුවන්ට විශ්ව ශක්තිය සමග මේ තමන්ගේ ශක්තිය උද්දීපනය කරගෙන කොහොමද අපේ ඉලක්ක වලට යන්නේ කියලා තමයි මම කියලා දෙන්නේ. අන්තර පහට තියෙන සෙෂන් එකට එන්න පුළුවන්කමක් තියෙනවද බබාරට? පුළුවන් සර්. ඒක සර් කවදා වගේ තියෙන. ඒකත් සර් හරියටම නිශ්චිත දවසක් දෙන්න පුළුවන් නම් මෙන්න මේ දවසේ මේ හැමදාම තියෙන. හැමදාම. හැමදාම උදේ පාන්දර පහට තියෙනවා ඉස්කෝලේ යන දවස්වල. හා හා. නිවාඩු දවස්වල සතියේ නිවාඩු දවස්වල උදේ 7ට තියෙන. 7ට.
ඒතෝ ලිංක් එක මේ විදිහටමද? මේ විදිහටම තමයි හෙට පාන්දර පහට තියෙන්නේ. මම ගෲප් එකකට එතකොට මේ දාන්න ලින්ක් එක. මේ මේ කෝස් එක කොහමද යන්නේ එතකොට? ඊට පස්සේ ඔව් මේ කෝස් එක දැන් අර මම කිව්වා වගේ සතියේ දවස් දෙකක් දෙන්නම් වෙලාවක් දීලා එක්කෝ හවස 3:00 මාට එහෙම නැත්නම් 6ට එහෙම නැත්නම් 4ට පබාරට යාට පහසු සෙෂන්ස් දෙකක් තෝරගන්න කියන්නේ. අනේ ඒක තමයි සර්. එකක් මේ ඒකත් සර් යෝජනාවක් දැන් හදිසිය සර් දෙන දිනයක් අපිට බැඳුණොත් ඒ වෙනුවට විකල්ප දිනයකුත් තියෙනවා නම් හොඳයි හැම ළමයටම. ඔව් එතකොට ඔව් එක එක ප්‍රශ්න වෙනවා එන්න බැරි වෙනවා මලක වෙනවා එක එක. ඔව් නෑ ඒක හරි ලීසි. මොකද අර පබාරක තාත්තා මේක ක්ලාස් එකක් නෙමෙයිනේ, ක්ලාස් එකක් වගේ නෙමෙයිනේ යන්නේ. එතකොට දැන් ඔන්න පබාරට දෙන්න බැරුව ගියා. එතකොට මේ පාඩම් පහ වුණා. එහෙම එකක් නෑ. මෙයා නවත්තපු නෑ දේ තමයි යන්නේ. හරි සර් හරි. ඒක ප්‍රශ්නයක් නෑ නේද? හොඳයි හොඳයි. මට දිගටම සහයෝගය දෙන්න. හරි සර් හොඳයි. හොඳයි හොඳයි. රයිට්. අපි කතා කරමු දැන් අපේ ඔඩියන්ස් එකේ කට්ටියක් ඉන්න හින්දා අපිට දැන් චුට්ටක් අපේ ඔඩියන්ස් එකේ කට්ටියක් ඉන්න හින්දා අපි ඒගොල්ලොත් එක්ක චුට්ටක් කතා කරලා එමු. අපි අලුතෙන් අපේ කෙනෙක් එක්ක මම කතා කරන්න කැමතියි. අපි සසිනි ගැන කතා කරමු බලන්න. සසිනි මොකද කියන්නේ සසිනි? සසිනිට කලින් ආවේ අරයා. ඔව් ඔව් ආ එහෙම කිව්වද? හිතා ගන්න බැරි තරම් ෆාස්ට් යා. ඒ කියන්නේ මං මං කිව්වත් එකද මේ පසුගිය කාල කීමා වතුරට මට ඒ වගේ යමක් හම් වුණාමයි. ඒ කියන්නේ දැන් හැබැයි වා කිව්වනේ මට ටීචර්ස්ලා මට කියපු දේවල් කිව්වට හිත හරි විශ්මයජනක ළමයි කියලා. මම වැඩේ දීලා මෙහෙම කරලා දුන්නෙක් ගාවට ගිහින් ඉන්නකොට ඉවරයි. වැඩේ. ඊට පස්සේ මම බලනවා යාට ක්වෙස්චන්ස් දීලා ඉවරලා කොහොමද එතකොට ඒක ටච් කරන්නේ කියලා හරියටම කරනවා. ඇගේ ඉංග්‍රීසි දැනුම හොඳයි. හොඳටම හොඳයි ඉංග්‍රීසි දැනුම. එතකොට දැන් එහෙම සුසංයෝගයක් තිබුණාම හොඳයි. සුසංයෝග කියන්නේ වාගේ දුවත් එක්ක. දෙන්න එකටම ඉන්නේ. ඔව්. එතකොට එයත් වැඩි hina වෙන්නේ නැති වුණාට වැඩි කරනවා. නේද? එතකොට දැන් අපි අපි කියලා ඉවර නැහැ. ඊට පස්සේ දැන් එයාට අලුත් අලුත් ක්‍රම ටිකක් තදබලව අපි යනවා. එයා මොකද කියන්නේ ඒ ගැන? ඒක කතා කරනවද ගෙදර කියලා ගැන? ඉස්සෙල්ලා නිකම් පොත් පාඩම් කරන්නෙත් නෑ උගේ යනවා යන්නම් වාලේ වගේ අර අපි පස්සේ ඉඳලා මෙයා කර විතරයි කරන්නේ මේ අපි දුනේ. ඔව් ඉතින් නැත්නම් කරන්න පුළුවන් කියන එක දැන් දැනගෙන ඉතින් මස් කොම් මට එන කරන්න නැති කම තමයි මේ ඉතින් දැන් කියන්නේ දැන් ඉතන මෙයා මේ මනුස්සයෝ යන්නේ මොන ඇත්තට මෙයා වල එයා කරන සබ්ජෙක්ට් ගන්න මේ තව ඉස්සරහට යාට කරන්න ඕනේ දේ දුන්න කියලා දුන්නම යා ඒක දැන් ගොඩක් උනන්දුයි. ඒ කියන්නේ එහෙම ඉලක්ක ගැන ඊට කලින් සසිනි කතා කළේ නැහැ. වරයක් පුළුවන් ඒ කියන්නේ යාට එයාගේ මෙහෙම තියෙන විතරයි ඕන පොඩි කැම බත්තක් මම අපි එයාට එයාට මාර්ගයක් තියෙනවා කිව්වම මේ ලේසියෙන් යන්න පුළුවන් මාර්ගයක් තියෙනවා ඉතින් මේකට එයාගේ මෙහෙම තමයි දැන් දෙන්නේ එයාගේ දෙස්මයි තියෙන්නේ එයාගේ වැඩ ටික කරනවා නම් හරි ඉතින් දැන් මේකට මේ වගේ එකක් හෙල්ද තියෙනවා ඒක හරි ඉතින් වල සම්පූර්ණ වෙලාවට ඉහළම මට්ටමේ ඉන්න ළමයි දුත් දෙනවා මොකද ඒගොල්ලන්ගේ තියෙන ස්ට්‍රෙස් ලෙවල් එක වැඩි අධ්‍යාපන මට්ටමේ ඉහළ හිටියට එතන ඒකට නෝ ස්ට්‍රෙස් ෆ්‍රී এডুকেෂන් එකට يعني පීඩනේ අඩු ක්‍රමයට දරුවෝ අධ්‍යාපනය හතරන්න යෝනි දෙමව්පියන්ටත් උනේ ඒකයි මොකද මේ පහුගිය ඔයාලට දන්නවනේ ඉතින් පහුගිය වකවානුවතුල ළමයිගේ හැසිරීම රටාවල් වෙනස් වෙලා තිබුණා අපි හදනවා ක්‍රමයක් ළමයිගේ ඉස්සරහට මේ ළමයිගේ තියෙන හැංගිලා තියෙන දක්ෂතා එළියට ගන්න දැන් ඔගොල්ලෝ දන්නවද මේ දවස්වල මම මොකද්ද කරන්න කියලා ළමයි ගෙදර ගිහිල්ලා කියන්නේ කතන්දර ලියවුණු කතන්දර අහලවත් නැති ළමයි දැන් ඉන්නේ තෙනුපගේ තාත්තා කතන්දර ලියවුණා දැන් තෙනුඹ කතන්දර ලියන්නේම නැහැ. තෙනුඹ අම්මත් ඉන්නවද? කතන්දර ලියන්නේ. මම ඔයා නිව්ටන්ගේ දෙවන නියමය අරගෙන ඒගොල්ලෝ එක එක ක්‍රියා කරනවා. ඒ නිව්ටන්ගේ නියමය අරගෙන IC එකක් ගහලා IC එකේ පොයින්ට් කරන් ඔයා කතන්දරේ හදන්නේ.
ඒ කතන්දරේ හැදුවට හරියන්නේ නැහැ. කතන්දරේ හැදලා ලෙවල්ස් පහක් තියෙනවා. ඒ ලෙවල්ස් පහට ලකුණු වර්ග පහක්. එතකොට එක කතන්දරයකට ලකුණු 80යි, ඊළඟ ලෙවල් එකට 160යි, ඊළඟට 320යි, ඊළඟට 640යි, ඊළඟට 1280යි. එතකොට 1280 ගේ ලෙවල් එකට මට හිතෙනවා අපි ළමයි යයි කියලා. හැබැයි මේ 1280 ලෙවල් එකට යන්නේ ඉගෙන ගන්න නැහැ කියලා කියපු කට්ටියක් තමයි මේ. මං තාම එක්කෙනෙක්වත් ඒ ලෙවල් එකට ඇවිල්ලා නැහැ. මම 640 ලෙවල් එකට ඇවිල්ලා තියෙනවා සමහර අය. 640 ලෙවල් එක කියන්නේ ලොකු ලෙවල් එකක්. ඉතින් දැන් ඔය කතන්දර ලියන්න බෑ මට නම් ඔක තේරෙන්නේ නැහැ කියපුව කෙනෙක් තමයි රහින්. එයා මොකද කරන්නේ ලකුණු පහේ පහේ questions 200ක් විතර දවසේ නාතනවා කෝච් මට කරලා. ඔය කතන්දර ලියන්න දන්නේ නැහැ කියලා. දැන් කතන්දර ලි. ඒතරද මං කිව්වා අලුත් ක්‍රමයක් මම මේ දවස්වල කරගෙන යන්නේ. කතන්දර ලියනවා කියන්නේ මේ නිකන් අර කතන්දරයක් ලියනවා නෙමෙයි. ඒක කෙලින්ම එදිනෙදා ජීවිතයට මේ ගලපලා කතාවක් තියෙනවා. ඒ කතාව සමහරවිට යථාර්ථවාදී ලෝකේ මේ ඇත්තටම නැති එකක් වෙන්න පුළුවන්. ඇත්තටම මේකට ආවට පස්සේ පුතා ගොඩක් සතුටින් තමයි වැඩ පටන් ගත්තේ. සර් මං ඉල්ලන්නේ පුළුවන් නම් ටර්න් පේපර්ස් ටිකක් මෙයාට දීලා මෙයාට මට ටිකක් මෙයාගේ තත්ත්වය පොඩ්ඩක් දැනගන්න අවස්ථාවක් දෙන්න කියලා තමයි මං ඉල්ලන්නේ. හොඳයි. ඒ ඉල්ලීම මම ඉෂ්ට කරන්න. මේ එයාගේ දැනට කරලා තියෙන ඒවායි ලකුණු මට මට දැන් හෙටත් එයා එනවනේ. ඔව් සර්. අපි ඒ ටික බල්ලෙවලා අපි ෆයිනලයිස් කරලා දෙන්න. වෙල්කම්. මට මේ කියන්න තියෙන්නේ ඕගොල්ලෝන්ගෙන් මට ඉල්ලීමක් කරන්න තියෙනවා. මේ අර මම දැන් ඒක හැබැයි දන්නවා. ඉතින් අයෝන්ලගේ අම්මා ගොඩක් කල් ඉඳලා ඉන්නවනේ පිටේ වැඩ කරනවානේ. එතකොට අර ඒ ෆීඩ්බැක් එක ෆලෝ අප් එක ඔයාගේ පැත්තෙන් ෆලෝ අප් එක දැන් මම හැමදාම පොතේ අර එයාගේ ටාගට් එකක් දීලා අස්සම් කරලා එවනවා. ඒක ඔබතුමී දකින්නවාද? මට ඒක නම් මේ දවස් ටිකේ බැරිුණා. ඒක බලන්න බැරිුණා. ඔව්. එයා දවසේ achieve කරන ටාගට් එක. ඇත්තටම ඒගොල්ලෝ මට ටාගට් එක වැඩි කිව්වා. ඒතකොට මම ටාගට් එක පොඩ්ඩක් අඩු කළා. අඩු කරලා ඉවරලා දවසකට එක සබ්ජෙක්ට් එකකට පොයින්ට් 500යි ගන්න ඕන. සබ්ජෙක්ට්ස් හතරයි. ඉතින් අයෝන්ලා ෆුල් ටයිම් මෙතනට එන නිසා සබ්ජෙක්ට්ස් හතරක් කරලා මදි නෙමිස්. ඔව්. ඔව්. ඒතකොට ඉතුරු දැන් සබ්ජෙක්ට්ස් හතරයි අපිට කරන්න වෙලාව තියෙන. ඉතුරු ටික එයා gederdi කරන්න. එතකොට මට මිස්ගේ පැත්තෙන් වෙන්න ඕනේ දේ තමයි අර මම දාලා දෙන OBQ කියලා සීල් එකක් ගහලා ඉවනවා. ඒකේ මම අස්සම් කරනවා. එතකොට ඒකේ බලලා අස්සම් කරලා ලෙවන්න. මොකද ඉස්සර මම දුන්නේ ලොකු ෂීට් එකක් දෙනවා දෙමව්පියන්ට. ඒ ෂීට් එක එකින් එක චෙක් කරන්න ඕන දෙමව්පියෝ. ඉතින් මම දැන් කරුවේ ඒකත් මමම බාරගත්තා. ඒකත් මමම බාරගත්තා. බාර අරගෙන ඒ චෙක් කරන එකත් මමම තමා කරන්නේ. දැන් ඒ කියන්නේ 90s වර්ක්ෂොප් එකේ දරුවන්ගේ වගකීම් අපි ගොඩාක් මේ පැත්තට ගන්නවා. මගේ පැත්තට පුළුවන් තරම් ගන්න උත්සාහ කරන්නේ මම. එතකොට දෙමව්පියන්ට නිදහස්, දෙමව්පියන්ට තියෙන මාව ෆලෝ අප් කරන එක. ඉතින් අර සීල් එක බලලා දිනපතා අස්සම් කරලා එවන්න. ඒ දවසකට එක සීල් එකක් ගන්න OBQ කියලා සීල් එකක්. ඒක මට අස්සම් කරලා දෙන්නකෝ. මේගොල්ලෝ ප්‍රැක්ටිකලි ඉනාය හැටියට මට ඒ උදව් කරන්න. හරි. තව ඔන්ලයින් එකකින් කතා කරලා අපි ආපහු ඔන් සයිට් එකකින් උඩ යන්. මම කතා කරන්නේ ඔබතුමිය කිල්ලකට. අපි කතා කරමු ලක්වින්ගේ අම්මා ඉන්නද? ලක්වින්ගේ අම්මා ඉන්නද? මෙහෙ හිටියා වගේ. ඔව් ඉන්නවා. ඔව් සර් ඉන්නවා. ඔව්. අපි කතා කරමුකෝ බාණ්ඩ ලක්මින් පුතා ගැන. ලක්මින් පුතා ගාලේ නේද? මාතර සර්. මාතරින් සම්බන්ධ වෙන්නේ මාතරින්. කියන්නේ මේ. සර් ඉතින් මට කියන්න දෙන ඇත්තටම සතුටුයි සර්. මේ මම ඉතින් ලක්මින්ගේ වැඩ ගැන හරිම දුකෙන් කාලය ගත කරපු කෙනෙක්. ඔව්. ඒ කියන්නේ යා හරිම දක්ෂයි. ඒ වුණාට කිසිම වැඩක් උමනාවෙන් කවදාවත්ම කරේ නැහැ. හැමදාම ඉස්කෝලෙන් ටීචර්ස්ලා මට කෝල් කරලා කිව්වේ මේ ලක්වින් බලන්නකො ලක්විල්ලා අම්මේ අද මෙයා පොත ගෙනල්ලා නැහැ, මේ බුක් එක ගෙනල්ලා නැහැ. ඔහොමම එහෙමම තමයි සර්. එයා මේ කවදාවත් ක්ලාස් එකකට එක දිගකට ගියේ නැහැ. ඉස්කෝලේ වැඩක් කවදාවත් කරේ නැහැ. මමත් ඉතින් සර් මේ විෂුවලයිස් එක ගැන බොහොම පොඩියට දැනගෙන හිටියා. මං ඉතින් මගේ දුකටම හැමතිස්සෙම කිව්වා මට මේකට අවස්ථාවක් ලබා දෙන්න, මගේ දරුවා හොඳ ඉගෙන ගන්න දකින්න මං හරි ආසයි. තාත්තා උනාද හැමතිස්සෙම කිව්වේ එයා වැඩ කරන්නේ නැත්තම් එයාට කරදර කරන්න එපා, එයා කැමැත්තෙන් කරන දවසක් කරાવી. ඒක නිසා එයාට ඉන්න දෙන්න. ළමා කාලේ හැමදාම එන්නේ මේ ළමා කාලේ ගත කරන්න දෙන්න කියලා. ඒත් සර් මං මට උනේ මෙයා හොඳටම ඉගෙන ගන්න දකින්න. මං දන්නේ ඒක මේ අපිටත් ඉතින් ඇත්තනම ලොකුවට ඉගෙන ගන්න ලැබුණේ නැහැ අපේ ආර්ථික ප්‍රශ්න හින්දා ගෙවල් වල. මං ඉතින් දරුවට ගණන් ගොඩක් උත්සාහ කරා. මෙයා ඒක කොහොමඩවත් කරේ නැහැ. මං ඉතින් අඬපු වාර අනන්තයි. මං එහෙම කිය කියා ඉඳෙද්දී FB එකේ තමයි මට සර්ව හම්බ වුණේ.
මං ඒක ඒ පෝස්ට් එක දැකපු වෙලාවෙම සර්ගේ මං YouTube channel එකටවත් ගියේ නෑ අඩු ගාණ එකම වීඩියෝ එකක්වත් බැලුවේ නෑ මට හිතුණා මේ තමයි මට විශ්වයෙන් දුන්න තෑග්ග කියලා මං ඒ වෙලෙම තමයි සර්ට කෝල් කරේ ඊට පස්සේ මට සතුටුයි ඉතින් සර් පුරු පුරුදු කෙනෙක් වගේ කතා කර සර් හැම විස්තරයක්ම කිව්වා අපිට ඇත්තටම මුදල් ප්‍රශ්නකුත් තිබුණා සර් ඒ වෙලාවේ මං දවස් දෙක තුනක් ප්‍රමාද වුණේ මුදල් ප්‍රශ්නේ හින්දා මේ මං කොහොම හරි මුදල් හොයාගෙන සම්බන්ධ වුණා මෙයා දැන් සර් කිව්ව වගේම පොත බිමින් තිබ්බේ නැහැ ඒක සර් එක දවසෙම වුණා විභාගෙට ඉස්සෙල්ල සර් මුණ ගස්සප් එක ගැන මං සතුටු වෙනවා සර් මෙයා කවදාවත් විභාගෙට එක පොතක්වත් එක පේපරයක්වත් බලපු නැති කෙනෙක් ශිෂ්‍යත්ව පාස් සර් මෙයා ඒ වුණාට මම තමයි පොත් කියුවේ එයාට අහන් ඉන්න එහෙම කළා තමයි ශිෂ්‍යත්ව පාස් වුණේ හැබැයි අමතර වැඩ හැමදේම කරනවා සර් නටනවා සින්දු කියනවා චිත්‍ර අඳිනවා සර් වුණත් අඳින කිව්වොත් අඳීවි ඕනම දෙයක් පුළුවන් ඒ අමතර වැඩ තමයි මෙයාගේ සිහිය තිබ්බේ හැබැයි සර් මේ පාර එක විෂයකින් පේපර්ස් 20ක් 15ක් සමහරලාට 30කුත් ගෙන්නවා එයාම ඩවුන්ලෝඩ් කරලා ගෙන්නවගෙන කරගෙන කරගෙන මට බයත් හිතෙන මං සර්ට කෝල් කරලා කිව්වා මෙයා මේ කරන විදියට බයත් හිතෙන නැගිටින්නෙත් නෑ වතුර බොන්නෙත් නෑ කන්නත් කියන්න ඕන කොහමද හොඳටම කරා සර් මේ තාම ඉතින් ලකුණු නම් හම්බ වුණේ නැහැ මං හිතන සර් හොඳ ලකුණක් ඇති කියලා ගිය පාර මෙයාට මැක්ස් වලට 22යි හෙල්ත් වලට 15යි සයන්ස් වලට 35යි සිංහල විෂයන් වලට තියෙන ඉංග්‍රීසි මීඩියම් නේ කරන්නේ සර් ඒක නිසා ඉතින් අර අපිටත් ලොකුවට මෙයාට කියලා දෙන්න තේරෙන්නේ නැතිකම තිබුණා ඒ වෙනත් ඉතින් මෙයාට උමනාව තිබ්බනම් මේ දැන් කරනා වගේ කරන්න තිබුණා සර් ඇත්තටම ඉතින් සර් අපිට විශ්වයෙන් ලැබුණු තෑග්ගම තමයි මේ මට නම් සර් කිව් විදියට වැඩි ඔක්කොම වෙනවා සර් දැනට දැනට කියන්නේ මේ මෙයා කරනවා සර් දැන් මේ නිවාඩු දවස් දෙකකින් නම් ඉන්න දුන්නා ඉතින් ඒත් එක විෂයක් දෙකක් වගේ කරා ගොඩක් සතුටුයි සර් ඉතින් තාත්තට සතුටුයි හොඳයි වෙලාව තාත්තරත් මට කතා කරන්න අවස්ථාවක් දෙන්න හා සර් හොඳයි හොඳයි බොහොම සතුටයි ලක්වින් ඇත්තරම මේ මට දැනෙන විදිහට මට දැනෙන විදිහට බොහොම කීකරු විදිහට වැඩේ කරගෙන යනවා මේ ඇත්තරම මේ ගැන හරි සතුටයි අපිට අවස්ථාවක් ලැබෙයි කවදාද දවසක මුණ්ඩ මුණ මුණ ගිහිලත් කතා කරන්න නේද ඔව් සර් හොඳයි අපි බලමු බොහොම හොඳයි හොඳයි හරි සර් thank you sir ඔයි දෙයක් නම මතක ගිමන්නේ you mean දිගම මතක කතා කරමු ඔව් සර් යා කලේ නැහැ කිව්වා ඔව් සින්දු අහනවා පාණක් කරන වාගේ එනේ පොත අරගත්තම විදියෙන් කොච්චර කිව්වත් ඇහෙන්නේ නැහැ වගේ තමයි ඉන්නේ තුට්ටක් නැහැ තියනවා අපි මායන මාත් එක්ක තරහත් එක නෙමෙයි ළඟි මාත් එක්ක වැඩ කරේම නැහැ සර් ළඟට ආවපස් තමයි පොඩක් වැඩ කරන්න උනන්දු වෙලා තියෙන්නේ නැත්තම් ඇත්තටම කරේ නැහැ පොතක් අරගත්තොත් ඉතින් වැඩ කරන්නෙම නැහැ දැන් නම් කරලා දැන් මෙතෙන්ට ඇවිල්ලා කරන්න ඕනාවක් තියෙනවා විශේෂ දෙකක් කරාට දෙන්න හරියක තුරුලින් හිතා. විශේෂ දෙක කරා ගියා. ඇත්තටම කරන්නේ. පොත මම ඉස්සරහම ඇත්තටම එක පෑය භාගයක් තිබෙන වෙන කරපු ළමයි කිදී. දැන් ඉන්න පෑය දෙකක් සර් මුන වැඩක් කරන්න මම එනවා මම කරා කියලා ඔව් මම කරනවා කියලා. මම බලක නම් මම යන්නේ වැඩ කරන්න කියලා. එයාම හරකට කර දැන් රෑ පාඩම්. හරි සන්තෝසයි. සර්
ඔය වාගේ දරුවගේ දක්ෂතාවය තමයි එළියට එන්නේ ඇත්තටම මේ දරුවා තුල දක්ෂයක් ඉඳලා තියෙනවා. ඒකත් තමයි මම ඉල්ලා සිටිනවා. ඒක නිහඬව ඉන්න එපා. අර ඉස්කෝලේ වගේ අර يعني ගුරු රැගුට කතා කරපුවාම යාට කරදර දන්නේ නැහැ. අපි බැනුම් අහන්න වෙයි දන්නේ නැහැ. අනේ ඒවනම් හිතන්න එපා. මොකද ඔයගොල්ලන්ගේ ෆීඩ්බැක් එකෙන් තමයි මේක ඉස්සරහට එන්නේ. මොකද ඉස්කෝලේක විදුහල්පති කෙනෙක් ඉන්නවා, උපවිදුහල්පති කෙනෙක් ඉන්නවා, අංශභාර ඉන්නවා, මාස්ටර් ඉන්චාර්ජස්ලා ඉන්නවා. මෙතන ඉන්නේ මමයි තව කීප දෙනෙකු විතරයි. ඉතින් එතකොට අපි ඔයගොල්ලන්ට දෙන සේවය මොකද ඔයගොල්ලෝ අපිව දැකලවත් නැහැ. මේ ඔන්ලයින් දැකලා විතරයි, රූපවාහිනියගේ වැඩසටහනත් දැකලා විතරයි. ඉතින් ඒ නිසා මට මේ සහයෝගය ඔයගොල්ලන්ට උපරිම දෙන්න ඕනේ. මොකද මේක නොමිලේ නෙමෙයි කරන්නේ, මේක විදුලක් අරන් කරන්නේ. එතකොට මම ගන්න මුදලට මම ඊට වඩා හතර ගුණයක්වත් ඔයගොල්ලන්ට වැලියු එක දෙන්න ඕනේ කියන එක අදහස් තමයි මගේ තියෙන්නේ. අඩුම ගානේ. එහෙම නැත්තම් මම ෆේල්. ඉතින් ඔබට අහන්න ලැබෙනවා විවිධ අය විවිධාකාර මත ප්‍රකාශ කළා තමන්ගේ දරුවාගේ දැකපු වෙනස ගැන. ඔබ හිතනවද මේවා ඇත්තටම ගොතනලද කතා කියලා? ඔබ ඉස්සෙල්ලාම ඔබගේ දරුවා තුළ මෙච්චර විශිෂ්ටයක් ඉන්නවා කියලා පිළිගන්න කැමතිද? එහෙමනම් සහභාගී වෙන්න 9S වැඩමුළුවට. අධ්‍යාපනික වශයෙන් ඔබගේ දරුවාගේ වෙනස්ම නැඹුරුවක් දකින්න පුළුවන් එකම තැන Born to Relationships ආයතනයේ පවත්වන 9S වැඩමුළුව. සමහර අය අහනවා සර් අපි කොහොමද මේකට ජොයින් වෙන්නේ? මේ තිරේ දැක්වෙන ටෙලිෆෝන් නම්බර එකට කතා කරලා WhatsApp අංකයකට කතා කරලා එහෙම නැත්නම් WhatsApp මැසේජ් එකක් යවපුවම ඕගලන්ට ලැබෙනවා ගෲප් එකකට සම්බන්ධ වෙන ලින්ක් එකක්. ඒත් එක්කම e-form එකක් පුරවන්න ලින්ක් එකක්. මේ e-form එක පුරවන්න. පුරවපුවම මගේ ඔෆිස් එකෙන් ඔබට කතා කරනවා. එහෙම නැත්නම් මගේ WhatsApp මගින් ඔබට ලැබෙනවා පණිවිඩයක්. මොකක්ද කරන්න ඕනේ කියලා. ඊළඟ පියවර. ඔබට අහන්න තියෙන ප්‍රශ්න සමුදායක් අපි එවනවා ඔබේ ගැටළු වලට පිළිතුරු සමග. අන්න ඒ ප්‍රශ්න වලට ඔබට පිළිතුරු ලැබෙනවද? පිළිතුරු ලැබෙන්නේ නැති එහෙම නැත්නම් ආමන්ත්‍රණය නොවිච්ච ඔබේ ප්‍රශ්න ඔය අතර තියෙනවා නම් අපිට කතා කරන්න. 9S වැඩමුළුව කියන්නේ ඇත්තටම දවස් 8ක 10ක වැඩමුළුවක්. මේක ඔන්ලයින් මගින් පවත්වන එක සාර්ථකද කියලා සමහර දෙමව්පියෝ අහනවා. මගේ දරුවා ඔන්ලයින් පන්ති වලට කැමති නැහැ. ඔන්ලයින් පන්ති නිසා තමයි ළමයා අධ්‍යාපනයෙන් ඈත් වුණේ කියලා. ඒ උගන්වන්න උත්සාහ කරපු නිසා. ඔන්ලයින් මාත් සමග සිද්ධ වෙන්නේ උගන්වන එක නෙමෙයි. ඉගෙන ගන්න උගන්වන එක. ක්‍රමවේදයක් උගන්වන්නේ. ඒක අනුගත වෙලා කොහොමද ඒකේ ප්‍රතිඵල ලබන්නේ කියලා ඉගෙන ගන්න විදිහ තමයි මම දරුවට උගන්වන්නේ. ඉතින් ප්‍රතිඵල තමයි ඔබට දකින්න ලැබෙන්නේ කම්මැලි වෙන එහෙම නැත්නම් පසුබාහන දරුවෙකුට වඩා. මගේ වැඩමුළුවටත් සහභාගී වෙලා ඔබගේ දරුවා තවදුරටත් කම්මැලි නම් පාඩම් කරන්න අකමැති නම් ගැටලු දෙන්නේ ඔබගේ දරුවාගේ නෙමෙයි මගේ ක්‍රමවේදවල.